आईबोन के लिए पिलिगन्नो हेमोम अपे यूट्यूब चैनल लेके टा इतनी अदापि कथा कराने और अदान्नो फोन निकिंग बालान पुलवा सीसीटीवी कैमरा हमें गुड़ाप कट्टी है मगे प्रश्न हालत बुना ये वगे मापे सीसीटी कैमरा कोसा सोटे न कट्टी मगे प्रश्न हालत बुना ये वगे मतमा मैं यूट्यूब चैनल लेके कमेंट दाना थी बुना मिन्न में गेटर लोग हैं ना इतिंग मिन्न में सेटिस्टिक हदा करते नेतां वाला टा फोन निकेम बालान्न बह मैं अनिवार्य हदा करना हो ना समहारत देवल तीनों चुपटा हितल कराना हो देवल ये वाके में तमाय समहारत देवल तीनों ये दे दैनगने में कराना हो ना इन्हें आप वालों मनोवा दे देवल ठीक है केला ओकर मिसल आप टे अन्य नो नेटवर्क सेटिंग्स वाले नेटवर्क सेटिंग्स वाले याना भी दिया एक एक डीवीआर वाले बिना से न पुलवां है बे इतना तीनों नेटवर्क सेटिंग्स सामान्य हम डीवीआर के कम समान है चुपटा पीतर नाम में हम बिना से न पुलवां नमूद सामान्य समस्त एक विधि लगा दी हम डीवीआर के कम नेटवर्क सेटिंग्स समान है हरे अभी है ना बालों को हम तो यानी के ला नेटवर्क सेटिंग्स वाटा वाटा राइट क्लिक कर ला यानी पुलवा मेन मेन्यू एक टा इटे पास से सिस्टम वाले टे की हिला वाटा यानी पुलवा नेटवर्क के ला तेरा मिन्ना मेन मेकर क्लिक करा ना पुलवा नेटवर्क सेटिंग्स वाटा आपको हम पास से आप टे सीधे में ना मेन्ना में दे वाल एडिट करा ना समहारक पहला वाटा समहारक दे वाल मेके तीन ने पुलवा ඉතින් අපි බලමු මේකේ මොනවද අදාළ වෙන තොරතුරු ටික කියලා. මොනවද අපි එන්ටර් කරන්න ඕන දේවල් ටික කියලා. මේ ගේට්වේ කියලා තියෙන්නේ IP address එක. ඉතින් ඔයාලා දන්නවා ඔන්ලයින් අපි CCTV කැමරා බලනවා නම් app එකෙන් අනිවාර්යයෙන්ම DVR එක router සම්බන්ධ කරලා තියෙන්න ඕන. මෙතෙන් අපි add කරන්න ඕන router එකේ IP address එක. ඉතින් ඔයාට පුළුවන් router එක පිටිපස්සේ තියෙනවා IP address එක ඒක බලන්න routerෙන් routerට ඒ කියන්නේ dialog වල mobitel වල ඒ වගේම තමයි lankabel slt ඉතින් මේ වල IP address වෙනස් වෙන්න පුළුවන් ඉතින් ඔයා බලන්න ඕන අනිවාර්යෙන්ම router පිටිපස්සේ IP address එක දාලා තියෙනවා ඒ address එක මොකක්ද කියලා ඊට පස්සේ එන්න ඒක මේ මෙතන type කරන්න ඕන ඉතින් මගේ slt router එකක් තියෙන්නේ ඉතින් මම IP address එක type කරනවා 192යි හරි එවැගේම තමයි පල්ල හැතිනවා DNS කියලා මේකට 8 ඇතුළත් කරන්න ඕන මේ හැම එකටම 0 වෙලා තියෙන එකට 8 දෙන්න මේ විදිහට තමයි තියෙන්න ඕන මේ සෙටින්ග්ස් ටික අනිවාර්යයෙන්ම නිවැරදිව කරන්න ඕන නැත්නම් වැඩ කරන්නේ නැහැ මේ ඔන්ලයින් වලට බලන්න හම්බෙන්නේ නැහැ ඊට පස්සේ අපි උඩට යමු මෙතන තමයි IP address එක අපි type කරන්නේ මොකේ IP address එකද DVR එකේ IP address එක ඉතින් DVR එකේ IP address එක අපිට ඕන වෙනවා මේ IP address එකේ कंप्यूटर लॉक करना ना एक अन्य में डीवीआर के कंप्यूटर लॉक करना ना आपका आईपी एड्रेस का बला करना आवश्यक है ना ये संबंध में वीडियो का कर लेते हैं ना एक तामक बला नेता मैंने उड़ीं वीडियो का आर्डर का करना एक क्लिक कर ला बला ना एक तीन ने कंप्यूटर को हम द में डीवीआर के लॉक करने में डीवीआर के आईपी एड्रेस का पाविच्च कर ला කොහොමද අපි ඒ වැඩ ටික කරගන්න කියලා මම ඒ වීඩියෝ එකෙන් කතා කරලා තියෙනවා තවමත් බලලා නැත්තම් ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න ඒකට මම දැන් කතා කරන්නේ නැහැ ඊගාවට තමයි මේ IP address එක අපිට තවත් දෙයකට අදාළ වෙනවා ඒක තමයි මේ DVR එක තවත් DVR එකට link කරනවා නම් එතනදිත් අපිට IP address එක අදාළ වෙනවා මේ DVR එකේ ඒ ගැන මම සවිස්තරාත්මක වීඩියෝ එකක් කරලා තියෙනවා DVR එකක් කොහොමද තවත් DVR එකට link කරලා ඒ DVR එකේ තියෙන කැමරා ඔක්කොම view කරන්නේ කොහොමද කියලා link කරන්නේ කොහොමද කියලා මම ඒ වීඩියෝ එකෙන් කතා කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එකත් ඔන්න උඩින් video card එකක් එනවා. ඒක click කරලා ඔයාලා බලන්න පුළුවන් මේ ඒ වීඩියෝ එක තාමත් ඔයා බලලා නැත්තම්. හරි. මෙන්න මේ වැඩ දෙකටම මේ IP address එක අදාළ වෙනවා DVR එකේ. ඉතින් DVR එකේ IP address එක හැමතිස්සෙම router එකේ IP address එකත් එක්ක share වෙලා තමයි හැදෙන්නේ. ඒ කියන්නේ අනිවාර්යෙන්ම මේකට මෙන්න මේ ටික add වෙන්න ඕන. 192 168යි
එකයි කියන තැනට එනකන් ඇඩ් වෙන්න ඕන. හරි. මම මේක එහෙනම් router IP address එක ආපහු මේ උඩින් type කරනවා 192.168.1. ඊට පස්සේ වට පුළුවන් දැන් මේ අවසානට 1 1 1 1 කියලා තියෙනවා 192.168.1 කියලා තියෙනවා. ඉතින් මේ 1 ඇඩ් කරලා ඔයාට පුළුවන් තව numbers එකක් හෝ දෙකක් ඇඩ් කරන්න. ඒ කියන්නේ ඕනනම් වට දෙන්න පුළුවන් 12 කියලා. එහෙමත් නැත්නම් මේ විදිහට 23 කියලා දෙන්නත් පුළුවන්. ඉතින් මේක ඔයාට ඕන විදිහට edit කරන්න පුළුවන්. ඒකේ කිසි ගැටලුවක් නැහැ ඔයාට. තේරුණාද? ඉතින් මේ IP address එක අපිට mobile phone එකකින් යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. IP address එක අපි දැනගන්න ඕනේ නැහැ. හැබැයි මේ DVR එක හරියට router එකට add වෙන්න ඕන නිසා අනිත් දේවල් නම් ඒ විදිහටම සිදු කරන්න වෙනවා. මේ IP address එක වැදගත් වෙන්නේ අර මං කියපු දේවල් දෙකට. හරි. මම මේකට දෙනවා 155 කියලා. හරිද? ඒ වගේම තමයි මෙතන තියෙනවා subnet mask කියලා තියෙනවා. ඉතින් මේකට ඔයා දෙන්න ඕන 255. ඒ වගේම මෙතනට 255. ඒ වගේම මෙතනට 255. මෙතන යොදන්න එපා. මේක 0 කරලා තියන්න. ඉතින් මෙන්න මේ දේවල් ටික ඔයා හදා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මේක ඕකේ කරන්න. ඕකේ කරලා network වලට ගිහිල්ලා ඔයාට net test කියලා තියෙනවා. දැන් network එක වැඩ කරනවද කියලා අපිට බලන්න පුළුවන්. net test කියලා තියෙනවා. ඉතින් ඒක එකපාරක් නෙමෙයි. මෙතන පොඩි රතු පාටින් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. ඔයා repeat දෙන්න. මේක හැබැයි මෙහෙම එන්න බෑ. මම repeat දුන්නා පස්සේ හරියනවද කියලා බලනවා. හරියනවා. red mark එකක් එන්නේ නෑ. test එක pass වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඔයාට පුළුවන් computer DVR එකට log වෙන්න. ඒ වගේම මේ DVR එක link කරන්න පුළුවන් IP address එක පාවිච්චි කරලා. ඒ වගේම ඔයාට පුළුවන් phone එකනු බලන්න. ඉතින් මේ දේවල් හරියටම කරලා තිබුණ නැත්නම් ඔයා app එකට හිතා නිවැරදිව DVR එක නැත්නම් මේ DVR device එක add කරගත්තට පේන්නේ නැහැ. මොකද මෙහි permission දීලා නැහැ. ඒ නිසා තමයි ඒ ගැටලු වෙන්නේ. සමහරක් වෙලාවට මෙන්න මේ දේවල් කරන්ට් එක යද්දී එහෙම පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. බැටරි සවුත් වෙලා තියෙනවා නම් මේ සෙටින්ග්ස් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා යම්කිසි ස්ථානයක DVR එකක් මිලදී ගන්නවා. ඒ කියන්නේ පාවිච්චි කරපු එකක්. ඒතකොට එයා පාවිච්චි කරලා තියෙන රවුටරේ වෙනස් රවුටරයක්. ඔයා පාවිච්චි කරන්නේ වෙනස් රවුටරයක්. එතනදී ඔයාලා සිද්ධ වෙනවා මේ සෙටින්ග්ස් ටික හදාගන්න DVR එකට රවුටරේ IP address එක ඔයාගේ රවුටරේ විදිහට හදා ගන්න වෙනවා බලලා. ඒ වගේම තමයි තවත් කට්ටිය අහපු ප්‍රශ්නයක් තමයි මේ විදිහට දුන්නත් රවුටරේ IP address එක දුන්නත් වැඩ කරන්නේ නැහැ අපිට බලන්න බෑ network එකකින් කියන කතාව. ඉතින් network test එකට ගියන් පස්සේ එයාලා කියන්නේ මේ DNS test එක පෙන්වන්නේ නැහැ මේ අවසාන එක කියලා. ඉතින් ඔක්කොම නිවැරදිවම settings හදලා cables ඔක්කොම හොඳට වැඩ data වැඩ ඉතින් ඒ වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒකට උත්තරයක් විදිහට මම පොඩි දෙයක් හොයාගත්තා. ඉතින් මම ඒකත් කියන්නම්. රවුටරේ direct දෙන්නේ නැතුව DVR එකට රවුටරේ කේබල් එක network switch එකට දෙන්න. ඉතින් ඔයාලා දන්නවා repeater එකක් ගන්න පුළුවන් රුපියල් 750 1500 ඒ වගේ ගාණක් වෙනවා. repeater එකක් ගන්න පුළුවන්. ඉතින් රවුටරෙන් එන කේබල් එක කෙලින්ම repeater එකට දීලා repeater එක හරහා ඔයාට පුළුවන් DVR එකට ලබා දෙන්න. ඒ වැඩේ කරන්න කිව්ව හැමෝම කිව්වා දැන් සාර්ථකයි කියලා, ප්‍රශ්නේ විසඳුණා කියලා. ඉතින් ඔන්න ඔයාලට ඒ වගේ ගැටලුවක් ඇවිල්ලා තියෙනවා නම් අනිවාර්යෙන්ම ස්විච් එකක් දාගන්න, network switch එකක් දාගෙන ඒක හරහා දෙන්න, direct router එකෙන් දෙන්න නැතුව. මොකද සමහර DVR වලට දැන් මේ අලුතින් නිෂ්පාදනය කරන routers තියෙනවා. ඉතින් ඒවල IP address සමහරක් වෙලාවට වැඩ කරන්නේ නැතුව ඉන්න පුළුවන්. එතකොට network switch එකක් හරහා දුන්නොත් ඒ වැඩේ පහසුවෙන් සිදු කරගන්න හැකියාවක් තියෙයි. හරි. මෙන්න මේ ටික තමයි අද මම වීඩියෝ එකක් විදියට ඔයාලට අරගෙන ආවේ. මේව දැවෙන ප්‍රශ්න නේද? හැමෝම මට කෝල් කරනවා උදේ ඉඳලා හවස් වෙනකම්. ඉතින් එයාලා බලන්න මේවා. මොකද කෝල් එකෙන් මම ඔයාලට කියලා දුන්නට තේරෙන්නේ නැහැ නේ. මෙතන ඇවිල්ලා නෙමෙයි ඉගෙන ගන්නෙ. ඒ නිසා තමයි මම මේ වීඩියෝ එකක් අරන් ඉන්නේ ඔයාලා වෙනුවෙන්. ඉතින් ඔයාලා දන්නේ නැති දේවල් තියෙනවා නම්, ප්‍රශ්න තියෙනවා නම්, ගැටලු තියෙනවා නම් CCTV කැමරා සම්බන්ධව පල්ලෙහ කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න මතක් කරලා. එතකොට මට පුළුවන් ඒ හැම ප්‍රශ්නකටම උත්තරයක් විදිහට වීඩියෝ හදන්න. ඉතින් මෙන්න මේ විදිහට අද අපේ වීඩියෝ එක නිමා වෙද්දී ඔයා තවමත් අපිව subscribe කරලා නැත්තම්
දැන් අපිව subscribe කරන්න අමතක කරන්න එපා මොකද මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලා ගාවට මම අරන් ඉන්නේ නොමිලේ ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම channel එක subscribe කරලා තියාගන්න ඊගාව එක තමයි වීඩියෝ එකක් ගෙන්න ගන්න ලේසිම මාර්ගය තමයි පල්ලෙහා තියෙන bell icon එක click කරලා තිබ්බොත් ඔයාගේ ෆෝන් එකට alert එකක් එන notification එකක් විදිහට ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් හැමෝටම share කරන්නත් අමතක කරන්න එපා ලයික් කරන්න කමෙන්ට් කරන්න දැන් නැතිව අහන්න අපි ඒවට උත්තර දෙනවා එහෙනම් ඔයාලා ඔක්කොටම සුබ දවසක් ආයුබෝවන්.